change කියලා පාරට බැහැලා අරගල කරපු මිනිස්සු හරි මෝඩයිනේ. ඒ කියන්නේ රිසල්ට් එකක් නැති. අපිට ඕනේ මොනවාද කියලා දන්නේ නැතුව පාරට බැහැලා කෑ ගැහුවා. අන්න ඒ වගේ මේ අධ්‍යාපනයක් තියෙන ඒ වගේ මානසිකත්වයක් තියෙන මිනිසු කොට්ටාශයක් ඉන්න රටක් අපි අවාසනාවකට. ඉතින් එහෙම වෙලා දැන් මේ දීලා නැති කට්ටියකට දීලා බලන්න කියන්න මේ රට සෙල්ලම් බඩුවකුත් නෙමෙයි. ඒ කියන්නේ it is the people who forced to go them out because of the problems faced by them. Is it not so that you say that international community forced? So people forced බනේ. තමන්ගේ ළමයාව ඉස්කෝලේ දාගන්න ඉස්කෝලේට කොමිස් දෙන මිනිස්සුනේ. එතන ඉඳන්ම අපි කරන්නේ කොමිස් දෙන අල්ලස් දෙන එකනේ. ඒගොල්ලෝ යාළුවෝ මල්ලි. අපි තමයි ගහගන්න අවශ්‍ය නැහැ. ඒක තමයි ඒ අර mental maturity එක නෑ emotional intelligence කියන එක. Wildlife minister, the very first day I met him, the very first thing he told me, we are going to get rid of Gota. We are going to send Gota home. So this was a minister from the ruling party. They are from the same party as Gota. Similar things happen. They used the people's rage or people's whatever we call this aragala or this struggle or whatever it is to throw out the leaders. Sites අපේ online මොකද foreigners ලා ගොඩක් එනවා පින්නවලට. එතකොට ඒ websites යාවත් කාලීන කරන්න අප්ඩේට් කරන්න ඒ වගේම අපිට ඩොලර්ස් වලින් සල්ලි ගන්න අපිට හැකියාව තිබුණේ ඒ හැම දෙයකම වැඩ කටයුතු පටන් ගත්තා ඒ ටික කරගෙන ගියා ලැබෙන්නේ නැත්තේ යාලට මිනිස්සු අකමැති නිසානේ. නමුත් දැන් මිනිස්සු කැමති වෙලා නේද? ඒක ඡන්දයක් ආවම ඉතින් බලා ගන්න ඕනේ. ඡන්දකින් මිනිස්සු ඡන්දේ පාර්ලිමේන්තු මැතිවරණය මම හිතන්නේ පළාත් පාලනට ඉස්සලා හරි නම් මේ රටේ තියන්න ඕනේ පාර්ලිමේන්තු මැතිවරණයක් තියලා රටේ මිනිස්සු කියනවා නම් අපි විශ්වාස කරනවා මෙන්න මේ කණ්ඩායම් කියලා. ඒ උනාට දැන්ට තියෙන කියවීම් වල හැටියට නම් මං හිතන්නේ එක්කෙනෙක්ටවත් එක පක්ෂයකටවත් මෙජොරිටි එකක් ගන්න පුළුවන් වෙන්නේ. නමුත් අවාසනාවකට වෙලා තියෙන මිනිසුන්ගේ අතේ ජංගම දුරකථනයක් තියෙනවා. සමාජ මාධ්‍යයට යනවා. කවුරු හරි කියන මොන හරි කතාවක් අපේ ආවේග උපරිමයට ප්‍රකෝප කරන ඒ වගේ මොන හරි කතාවක් කියපු ගමන් අපි අපේ රටේ පාලනය බාර දෙන්නත් ලෑස්ති වෙනවා. අමතක කරන්න එපා YouTube වාහිනිය අනිවාර්යයෙන්ම subscribe කරන්න. ජනහඬ රැවුදෙන නාලිකාව YouTube වාහිනී. සත්වෝද්‍යානයේ දියුණුව වෙනුවෙන් ඇත්තටම ගොඩක් දේවල් කෙරුවා. නමුත් ඊටමත් කෙටි කාලයක් ඇතුළත මම සත්වෝද්‍යානයේ ප්‍රවේශ පත්‍ර ගාස්තුව 200කින් විතර වැඩි කෙරුවා. ඒ කියන්නේ අවුරුදු ගාණක් කරගන්න බැරුව හිටපු එකක් රුපියල් 150ක විතර පොඩි ගාස්තුවක් තමයි අය කෙරුවේ. නමුත් අපේ වසරකට වියදම මිලියන 455ක් පමණ. ජාතික සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුව මහා භාණ්ඩාගාරයෙන් යැපෙන ආයතනයක් නොවි තමන් ස්වාධීනව ආදායම උපයාගෙන තමන්ගේ ආදායම උපයාගෙන ලාභ ලබන ආයතනයක් බවට පත් කරන්න තමයි මට ඌමනා වුණේ. ඒ අනුව මං ඉස්ලාම කෙරුවේ අවුරුදු ගානකින් කරගන්න බැරි වෙච්ච එක 200කින් විතර මම ප්‍රවේශ පත්‍ර ගාස්තුව වැඩි කෙරුවා. ඒ වගේම අපේ වෙබ්සයිට්ස් අපේ ඔන්ලයින් මොකද foreigners ලා ගොඩක් එනවා පින්නවලට. එතකොට ඒ වෙබ්සයිට්ස් යාවත් කාලීන කරන්න අප්ඩේට් කරන්න ඒ වගේම අපිට ඩොලර්ස් වලින් සල්ලි ගන්න අපිට හැකියාව තිබුණේ ඒ හැම දෙයකම වැඩ කටයුතු පටන් ගත්තා ඒ ටික කරගෙන ගියා. ඒ වගේම ඊටමත් සුළු කාලයක් ඇතුළත දෙහිවල නැවත යථා තත්ත්වයටපත් කරලා ආදායම උපයන තත්ත්වයටපත් කෙරුවා. ඉතින් පිටරටවල් වලින් සත්තු ගේන එක නවත්තලා තිබුණා. ඒ වැඩ ආයිත් පටන් ගත්තා. ඒ වගේ ගොඩක් වැඩ කටයුතු කෙරුවා. ඉතින් හිතනවා කවුරු හරි කමන්නේ ඊළඟට ගත්තු කෙනෙක් ඒ වැඩ කටයුතු ඒ විදිහටම ඉදිරියට කරගෙන යයි කියලා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මේ යාන්ත්‍රණය ෆේලියර් එකක් උනේ දේශපාලන බලපෑම් නිසාද? ඇත්තටම ඕකේ හදන්න ඕන දෙයක් තියෙනවා. යාන්ත්‍රණය ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ නෙමෙයි. මේ රටේ යාන්ත්‍රණය. එතකොට ගොඩක් මිනිස්සුන්ට පැටලිලා තියෙන එක මේ ෆේල් උනේ ගෝඨාභයද කියන එක. ෆේල් උනේ ගෝඨාභය නෙමෙයි මේ රටේ යාන්ත්‍රණය. අපි කියනෝනේ සිස්ටම් එක කියලා. එතකොට මේ මිනිස්සු බලාපොරොත්තු වුණා ගෝඨාභය රාජපක්ෂ එක පුද්ගලයෙක් ජනාධිපති කරලා එයා ඔක්කොම වෙනස්කම් කරයි කියලා. ඒකට ඉතින් මම හිතන්නේ සර්ව බලධාරී දෙවියන් වහන්සේ ආවත් එහෙම එකක් කරන්න බෑ.
එතකොට මේ යට ඉන්න අනිත් මිනිස්සු තම තමන්ගේ රාජකාරී කරන්න ඕනේ. දැන් ගොඩක් දෙනෙක් මගෙන් අහපු එක තමයි දැන් ඔයා මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් එක්ක වැඩ කරපු කෙනෙක්නේ. ඇයි එයා මේ zoo එකේ ප්‍රශ්නේදී මේ ඔයා වෙනුවෙන් පෙනී හිටියේ නැත්තේ? ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා තමයි කිව්වේ මේකට ස්වාධීන පරීක්ෂණයක් පවත්වන්න. zoo එකේ ප්‍රශ්න පිළිබඳව. පරීක්ෂණයක් පවත්වලා ඒ වාර්තාව අනුව කටයුතු කරන්න. එතකොට මම කතා කරපු වෙලාවෙත් මට කිව්වේ ඇමතිතුමා ඉන්නවනේ. ඇමතිතුමාත් එක්ක කතා කරලා රිපෝට් එක පෙන්නලා මේ ප්‍රශ්නේ විසඳ ගන්න කියලා. ඉතින් දැන් ස්වාධීන වාර්තාවක් ඇවිල්ලා ඒ ස්වාධීන වාර්තාවේ ඉතා පැහැදිලිව රෙකමෙන්ඩේෂන්ස් තිබුණා. ඉතින් ඇමතිවරයාවත් ජනාධිපති ලේකම්වරයාවත් අමාත්‍යාංශ ලේකම්වරයාවත් එතකොට හිටපු ජනාධිපති උපදේශකලටවත් ඒක ක්‍රියාත්මක කරන්න උවමනාවක් තිබුණේ නැහැ. ඒ දේශපාලන අතගැසීම් නිසා. ඒ කියන්නේ මේ යූනියන්ස් අපේ දේශපාලඥයෝ පාවිච්චි කරන්නේ Tamanට බලයට එන්න සහ Tamanගේ බලය පවත්වාගෙන යාම සඳහා. එතකොට ඒ වෙනුවෙන් ඒගොල්ලන්ට අදාළ නැහැ මේක මේ රාජ්‍ය නිලධාරියෙක් හරියට වැඩ කරන කෙනෙක් මේක රජයේ ආයතනයක් මේ ආයතනය පවත්වාගෙන යන්න ඕනේ ආයතනයේ පැවැත්ම වැදගත් ඒ දේශපාලඥයන්ට ඒක අදාළ නැහැ. ඉතින් අන්න ඔය ප්‍රශ්නේ තමයි මේ අපේ රට මේ තත්ත්වයට වැටෙන්න හේතුව. ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් එයත් එක්ක හිටපු අපි බොහෝ දෙනෙකුත් උත්සාහ කරුවේ ඔන්න ඔය කියන සිස්ටම් එක යාන්ත්‍රණය වෙනස් කරන්න. ඉතින් ෆේල් උනේ ගෝඨාභයවත් ගෝඨාභයගේ යාන්ත්‍රණයවත් නෙමෙයි මේ රටේ මෙච්චර කල් හැදිලා තිබිච්ච යාන්ත්‍රණය. ඉතින් ඔය යාන්ත්‍රණයේ ඉන්න මිනිස්සු තමයි අපේ රටේ පුරවැසියෝ. ඔයත් එක්කෙනෙක් මමත් එක්කෙනෙක්. ඉතින් ඔයයි මමයි අපි හැමෝම වෙනස් වෙන්නේ නැතුව ඔය යාන්ත්‍රණය වෙනස් වෙන්නේ නැහැ. මේ සිස්ටම් එක ඒ කියන්නේ වෙන දේශපාලන පක්ෂයක් ඇවිල්ලා පුළුවන් වේද වෙනස් කරන්න? ඔය කියන දේශපාලන පක්ෂ ඔක්කොම මේ සිස්ටම් එක ඇතුලේ හිටියා. දැන් එකම ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපි දැක්කා 2015 අපි යහපාලනයට දුන්නානේ ඡන්දේ. යහපාලනයට දුන්නාම අපි දැක්ක පැහැදිලිවම අවුරුද්දක් යන්න කලින් ඒගොල්ලන් ලොකුවටම ෆේල් වුණා. ඒ කියන්නේ දේශපාලන සාක්ෂරතාවය තිබුණාට ඒගොල්ලෝ අවුරුදු ගාණක් බලයේ ඉඳලා නැහැ. එතකොට ඒගොල්ලන්ට පරිපාලනය පිළිබඳ කිසිම හැඟීමක් නැහැ. දැන් මහින්ද රාජපක්ෂ අවුරුදු 15ක් තිස්සේ ණය ගත්තා වගේ ණය ගත්තා අවුරුදු 4මාරක් ඇතුළත. දැන් අරගෙන කරපු දෙයක් නැහැනේ. ඒගොල්ලෝ ණය අරගෙන තිබුණේ අපි කියනවා රෙකරන්ට් එක්ස්පෙන්ඩිචර්. පුනරාවර්තන වියදම් කරන්න. මේ කියන්නේ එදිනෙදා ජීවත් වෙන්න මිනිසුන්ගේ වැටුප් ගෙවන්න ඒවට. දැන් අපි ඒ වුණාට විදේශ රටවල් වලින් ණය ගත්තාම ඒවා යොදවන්න ඕනේ ප්‍රාග්ධන වියදම්. ඔයා ප්‍රාග්ධන වියදමක් කරොත් තමයි ඔයාට ඒකේ රිටර්න් එකක් එන්නේ ඉස්සරහට. දැන් ඒ අවුරුදු 4මාර ඇතුළත ගත්ත ණය නිසා තමයි අපේ රට මේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. ඉතින් හරීම අපේ මිනිසුන්ගේ දේශපාලන සාක්ෂරතාවය හරීම පහළයි. දැනුත් මට ඇහෙනවා මිනිස්සු කියනවා දැන් මේ කට්ටියකට විතරනේ අපි දීලම නැත්තේ. දීලා බලමු. ඉතින් මේ අපි කතා කරන්නේ මේ සෙල්ලම් බඩුවක් දීලා බලන්න නෙමෙයි. මේ අපි ජීවත් වෙන රට. දැන් ඔය සමහරු නැති වෙලා කියන ඒ උනාට අපි ජීවත් වෙන රට. දැන් නැති වෙච්ච රටක ඔයාට මට ජීවත් වෙන්න පුළුවන් වෙන්න බෑනේ. අපි ජීවත් වෙනවා. එතකොට රට නැති වෙලා නැහැ. මේ මිනිසුන්ගේ මානසික තත්ත්වය තමයි නැති වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි අර මොළ හොදලා මිනිසුන්ව නැති කරලා තියෙන්නේ. ඉතින් අර Tamanට හිතන්න පුළුවන් සමාජයක් නැහැනේ. ඉතින් මේක අධ්‍යාපන ක්‍රමයේ ඉඳන්ම හදන්න ඕනේ දෙයක්. පොඩි කාලේ ඉඳන්ම හදන්න ඕනේ දෙයක්. Tamanට හිතන්න පුළුවන් වෙන්න. නමුත් අවාසනාවකට වෙලා තියෙන්නේ මිනිසුන්ගේ අතේ ජංගම දුරකථනයක් තියෙනවා. සමාජ මාධ්‍යයට යනවා. කවුරු හරි කියන මොන හරි කතාවක් අපේ ආවේග උපරිමයට ප්‍රකෝප කරන ඒ වගේ මොන හරි කතාවක් කියපු ගමන් අපි අපේ රටේ පාලනය බාර දෙන්නත් ලෑස්ති වෙනවා. ඉතින් මට නම් පෞද්ගලිකව මේ වෙලාවේ රට බාර දෙන්න පුළුවන් පක්ෂයක් නැහැ අවාසනාවකට. එහෙම බාර දෙන්න පුළුවන් පුද්ගලයෙකුත් නැහැ. ඒක අපේ රටේ අවාසනාව. එතකොට ওই සිස්ටම් චේන්ජ් කියලා පාරට බැහැලා අරගල කරපු මිනිස්සු හරි මෝඩයිනේ. ඒ කියන්නේ රිසල්ට් එකක් නැති. අපිට ඕනේ මොනවාද කියලා දන්නේ නැතුව පාරට බැහැලා කෑ ගැහුවා. අන්න ඒ වගේ මේ අධ්‍යාපනයක් තියෙන ඒ වගේ මානසිකත්වයක් තියෙන මිනිසු කොට්ටාශයක් ඉන්න රටක් අපි අවාසනාවකට. ඉතින් එහෙම වෙලා දැන් මේ දීලා නැති කට්ටියකට දීලා බලන්න කියන්න මේ රට සෙල්ලම් බඩුවකුත් නෙමෙයි. එතකොට අපි දෙන්න ඉස්සලා බලන්න ඕනේ මිනිසුන්ගේ ක්‍රෙඩිබිලිටි එක.
කවුරු හරි කතා කරන විදියෙන් ඒගොල්ලෝ හැසිරෙන විදියෙන් Tamanට පොඩ්ඩක් හරි බලයක් හරි රෙකග්නිෂන් එකක් හරි ආපු ගමන් ඒකට ප්‍රතික්‍රියා දක්වන විදියෙන් අපිට දැනගන්න පුළුවන් මොනවාද වෙන්නේ කියලා. ඉතින් දැන් මට නම් කියන්න තියෙන අපේ රටේ මිනිස්සුන්ට ගෝඨාභය රාජපක්ෂ ප්‍රජාතන්ත්‍රවාදී වැඩි වුණා. මිනිස්සුන්ට ආපු ගමන් මොනවාද උපාධිධාරී රැකියා නැතුව හිටපු උපාධිධාරී 60000 ගණක් හිටියා. 60000 ගානටම දුන්නා. එයා හිතුවේ මේ ප්‍රශ්නෙට විසඳුම මේක රස්සාවල් ටික දුන්නාම මේගොල්ලන්ට හරියයි. දැන් මිනිස්සු ඇවිල්ලා උද්ඝෝෂණ කරනවා මෙයාකෝ හරි ඕගොල්ලෝ මෙතන මගේ ඉස්සරහට මේලා උද්ඝෝෂණ කරන්න. එතකොට ඕගොල්ලෝ උද්ඝෝෂණ කරන ප්‍රශ්නෙට මම උත්තර හොයනවා. එයා ඇවිල්ලා හරි ප්‍රැක්ටිකල් මිනිස්සෙක්. එයාට දේශපාලනය අදාළ නැහැ. මොකද දැන් දේශපාලඥයෝ දැන් මමත් zoo එකට ගියාම මට සමහර මිනිස්සු කිව්වා යුනියන් සිල්ලනේව එකපාර දෙන්න එපා මොකොත්. ටික ටික දෙන්න කිව්වා. දැන් මම ගිහිල්ලා යුනියන්ස් එක කතා කරා මට දුන්න පොයින්ට්ස් 40 ගාණක්. ඒවා ඒගොල්ලන්ගේ මේ සේවක ප්‍රශ්න නෙමෙයි. ඒගොල්ලෝ පරිපාලනයට ඇඟිලි ගහන ඒවා. ඒ වුණාට මම ඒ 42ටම උත්තර දුන්නා. එතනින් තමයි මමත් වරද්ද ගත්තේ. මම හිතන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් ඒ කියන්නේ වරද්ද ගත්තා නෙමෙයි. අර ගොඩක් අය කියනවනේ එයාට පොලිටික්ස් තේරෙන්නේ. එයාට පොලිටික්ස් තේරෙන්නේ නැති තැන එතන. එයා ඇවිල්ලා ප්‍රශ්නවලට විසඳුම් හොයන කෙනෙක්. කොවිඩ් හැදුනද මගේ රටේ මිනිස්සුන්ට කොවිඩ් හැදෙන්නේ නැති වෙන්න කොවිඩ් සෙන්ටර්ස් හදලා වැක්සීන් එක ගහලා ඉවර කරනවා. එයා ඒක කෙරුවා. දැන් අපේ මිනිස්සු නොමැරි කොවිඩ් නිසා නොමැරි යුද්ධ නිසා නොමැරි ජීවත් වෙන මිනිස්සු දැන් කතා කරන්නේ ගෝඨාභය රාජපක්ෂ මුකුත්ම කරේ නෑ වගේනේ. ඉතින් ඒ වගේ අපේ රටේ මිනිස්සුන්ගේ මානසිකත්වය ඇත්තටම දැක්කහම පහුගිය කාලේ දැක්කහම හරි දුකයි. මේ වගේ මානසිකත්වයක් තියෙන මිනිස්සු අතරද අපි ජීවත් වෙන්නේ කියන ප්‍රශ්නය පැන නැගෙනවා. ඉතින් ඒක නිසා අපි ඉස්සලාම පටන් ගන්න ඕනේ දේශපාලඥයෝ වෙනස් කරන්නවත් මේ ඔලු ගෙඩි ටික වෙනස් කරන්නවත් නෙමෙයි. අපි වෙනස් වෙන්න ඕනේ. අපේ සාර ධර්ම වෙනස් වෙන්න ඕනේ. තමන්ගේ කම මතක තියාගන්න ඕනේ. නැත්තම් තමන්ගේ ජාතික දිනේ දවසේ ගිහිල්ලා කළු කොඩි දාන තරම් නිහින මානසික තත්වයක් තියෙන ජාතියක් හැටියට අපි පත් වෙලා තියෙන්නේ අර තමන්ට කියලා ආත්මාභිමානයක් නැති මිනිස්සු. වෙන කවුරු හරි කියන එකක් නිසා තමන්ගේ ආත්මාභිමානය පොළවට දාලා පස් කරලා අර තමන්ට මල මොනවාද මැරුණාමනේ අපි කළු කොඩි දාන්නේ. දාගන්නවා වගේ අන්න ඒ තරමට මොළ හොදන්න පුළුවන් જાතියක්. ඉතින් ඉස්සලාම අපි හදන්න ඕනේ තමන්ට හිතන්න පුළුවන් මිනිස්සු සෙට් එකක්. එහෙම නැත්තම් මේ රටේ ඉන්න මේ ලෝකේ ඉන්න හොඳම නායකයෙක් ගෙනලා මේ රටට දැම්මත් මේ රට වෙනස් කරන්න වෙන්නේ නැහැ. එතකොට දැන් ඔය ඔබතුමිය කිව්වා මේ තමන්ගේ කම ගැන හැඟීමක් නැති විනයක් නැති જાතියක් කියලා. නමුත් ඒ தත්ත්වයටපත් කරලා තියෙන මේ පවතින දේශපාලන විසින් කියලා ඔබතුමියට තේරෙන්නේ. ඇයි ඉතින් දේශපාලඥයන්ට ඇයි එච්චර මේ බලයක් දෙන්නේ අපි? ඇයි දේශපාලන? එතකොට අපි දැන් අපේ ගෙවල් වල අම්මලා තාත්තලා අදාළ නැද්ද? අපේ ගුරුවරු අදාළ නැද්ද? පාසලේ ගුරුවරු, අපි ජීවත් වෙන සමාජයේ වැඩිහිටියෝ අදාළ නැද්ද? එතකොට අපේ යුනිවර්සිටි වල ඉන්න උගන්වන ගුරුවරු අදාළ නැද්ද? එතකොට මේ සමාජ ක්‍රමයක් තියෙනවනේ. මේ සමාජ ක්‍රමයේම දේශපාලනයට දාලා 225ට දාලා අපිට අත්පිහිද ගන්න බෑ. ඒක හරි ලේසි වැඩක්. අපි කරන ඔක්කොම වැඩ දැන් හිතමුකෝ දේශපාලඥයෝ හොරකම් කරනවා කියනවා. කවුද ගිහිල්ලා කොන්ත්‍රාත් ගන්න දේශපාලඥයාට කොමිස් දෙන්නේ? කවුද ගිහිල්ලා එයාට අල්ලස් දෙන්නේ? තමන්ගේ ළමයාව ඉස්කෝලේ දාගන්න ඉස්කෝලේට කොමිස් දෙන මිනිස්සුනේ. එතන ඉඳන්ම අපි කරන්නේ කොමිස් දෙන අල්ලස් දෙන එකනේ. ළමයාගේ ඉස්කෝලේට දාගන්න බොරු ගෙදරක ඇඩ්‍රස් එකක් දාලා ලයිට් බිල් වතුර බිල් ඔක්කොම හදාගෙන ලොකු අවුරුදු ගාණක් වංචා කරන මිනිස්සු කියනවා දේශපාලඥය හොරකම් කරනවලු. දේශපාලඥයට තනියෙන් හොරකම් කරන්න බෑ. එයාට හොරකම් කරන්න එයාගේ වටේ ඉන්න ජාලෙම උදව් කරනවා. එතකොට මේවා හංගගෙන ඉන්න මිනිස්සු කවුද? ඕවා වලින් මිලියනර්ස්ලා වෙලා ඉන්න අනිත් මිනිස්සු කවුද? මේ රටේම මිනිස්සු. එතකොට දේශපාලඥයාට දාලා මම නම් හිතන්නේ අර හරි ලේසි වැඩේ. තමන්ගේ අත පිහිද ගන්න එක. අන්න ඒක කියන්නේ තමන්ගේ ක්‍රියාවල් වල අපි කියන්නේ අර රෙස්පොන්සිබිලිටි එක, ඕනර්ෂිප් එක තමන් ගන්න බැරි જાතියක්. අනිත් අයට ඇඟිල්ල දික් කරන්න බෑ එහෙම අයට. එතකොට දැන් මේ වෙලේ මේ ජනතාව කවුරු ගැනද විශ්වාසය තියන්න ඕනේ? මොකද්ද මේ රටේ අනාගතයට මොකද්ද වෙන්නේ? ඔබතුමීට ඒ පිළිබඳව උත්තරයක් තියෙනවා? ඔව් මෙහෙමයි. පළවෙනිම දේ තමයි මේ පක්ෂ දේශපාලනය කියන එක අපේ රටෙන් අයින් කරන්න ඕනේ. දැන් මේ පක්ෂ දේශපාලනය නිසානේ හැමදේම වෙලා තියෙන්නේ. දැන් කවුරු හරි බලයට ආවහම මම හිතන්නේ අපේ රටේ වැඩියෙන්ම අවභාවිතා වෙලා තියෙන වැඩියෙන්ම වැරදි අර්ථ නිරූපණය වෙලා තියෙන වචනේ තමයි ඔය විපක්ෂය කියන එක.
කවුරු හරි බලයටපත් වුනහම අපි විපක්ෂය කියනවනේ. පක්ෂ විපක්ෂ කියන බලය තිබුණට දැන් විපක්ෂයේ ඉන්න මිනිස්සු හිතන්නේ මොකද? බලයේ ඉන්න මිනිස්සයා කරන හැම වැඩේටම අපි විරුද්ධ වෙන්න ඕනේ. මෙයා ජල විදුලි බලාගාරයක් හදන්න ගියොත් අපි විරුද්ධ වෙනවා. ගල් අඟුරු බලාගාරයක් හදන්න ගියොත් විරුද්ධ වෙනවා. ඊට පස්සේ ලයිට් කපනකොට අපි කියනවා මෙන්න අපිට ලයිට් දෙන්නේ නැහැ බලේ ඉන්න මිනිස්සු. විරුද්ධ පක්ෂය කියන එක අපේ රටේ පාර්ලිමේන්තුවේ හැමතැනම මේ දේශපාලන මේ මොනවාද සහාය ඒගොල්ලන්ට සහාය දෙන අය ඉන්නවනේ පක්ෂවලට. ඒගොල්ලෝ හැමෝම හිතන්නේ මේ විරුද්ධයි. ඔයයි මමයි ඔයාගේ හිතමු ඔයා එක දේශපාලන මොන හරි පක්ෂයකට සහාය දෙනවා මම සහාය දෙනවා අපි දෙන්න විරුද්ධකාරයෝ වෙන්න ඕනේ. ඒකනේ දැන් ඔය මහින්ද රාජපක්ෂයි රනිලුයි හිතමු ඒ දෙන්න ඒ දවස්වල දේශපාලනව විරුද්ධ පැතිවලන හිටියේ. ඒගොල්ලෝ මේසෙක ඉඳගෙන කෑවත් අපේ මිනිස්සු කියනවා ඒගොල්ලෝ යාළුවෝ මල්ලි. අපි තමයි ගහගන්නේ. ගහගන්න අවශ්‍ය නැහැ. ඒක තමයි ඒ අර මෙන්ටල් මැචුවරිටි එක නෑ. ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන එක. ඔයයි මමයි විරුද්ධ මතවාදීන් දෙන්නෙක් වෙන්න පුළුවන්. එතකොට මම ඔයාගේ මතයට ඇහුම්කන් දෙන්න ඕනේ, ගරු කරන්න ඕනේ. ඒක පිළිගන්නවද නැති එක වෙනම කතාවක්. නමුත් ඔයයි මමයි හතුරු වෙන්න ඕනේ නැහැ එහෙම වුණා කියලා. අනිත් එක ඔයයි මමයි යම්කිසි පැති දෙකක හිටියා කියලා අපි දෙන්නට හැම වෙලෙම හැම දෙයක් ගැනම විරුද්ධ වෙන්න අවශ්‍යත් නැහැ. එතකොට මේ දේශපාලන පක්ෂ තියෙන රටට හොඳ දෙයක් කරන්න ගියත් බලේ ඉන්න මිනිස්සු ඒකටත් විරුද්ධ වෙලා අකුල් හෙලනවා. හිතන්නේ මේ මගේ රටට මේකෙන් මොකද්ද වෙන හොඳ කියන එක. එතකොට ඔය හැම දේශපාලන පක්ෂයක්ම ඩීල් තමයි. ඩීල් වලින්මනේ යන්නේ දැන්. ඒ කියන්නේ දේශපාලනයේ පාර්ලිමේන්තුවේ 225ට මං හිතන්නේ පක්ෂත් ඇති 225ක් සමහර විට. එච්චරට පක්ෂ තියෙනවනේ අපේ රටේ. ඇයි එක දෙයකට එකඟ වෙන්න බෑ. එකිනෙකාගේ අදහස් වලට ගරු කරන්න බෑ. එතකොට හැමෝටම ඕනේ ජනාධිපති වෙන්න. හැමෝටම ඕනේ අගමැති වෙන්න. අර තමන්ට තියෙන තමන් පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් වුණා නම් ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී කියන තැන ඉඳගෙන නැත්තම් පළාත් සභා මන්ත්‍රී වුණා නම් ඒ මන්ත්‍රී කියන තැන ඉඳගෙන තමන්ගේ රාජකාරිය කරනවට වඩා දේශපාලන පැවැත්ම ගැන තමයි හැම පක්ෂයක්ම හිතන්නේ. බලය ගන්නෙ කොහොමද? එතකොට ඉන්දියාව එක්ක හරි ඇමරිකාව එක්ක හරි චීනය එක්ක හරි එකතු වෙලා තමන්ට බලය දෙනවා නම් රට බෙදලා හරි කමන්නේ බලය ගන්න තමයි ඔය බලයේ ඉන්න හැම පක්ෂයක්ම දඟලන්නේ. ඒක නිසා රටට ආදරේ කියන පක්ෂ නම් මට හොයාගන්න බැහැ. නමුත් පුද්ගලයෝ ඉන්නවා. දැන් කාංචන විජේසේකර වගේ අලි සබ්රි වගේ මිනිස්සු ගත්තොත් මිනිස්සු ඉන්නවා. බොහොම ටික දෙනෙක් ඉන්නවා. තමන්ගේ රාජකාරිය හරියට කරන මේ රටේ යම්කිසි මේ වගකීමක් බාර දෙන්න පුළුවන් මිනිස්සු. එහෙම අල්ප වශයෙන් පාර්ලිමේන්තුවේ මම හිතන්නේ 50ක් විතර බොහොම අමාරුවෙන් හොයාගන්න පුළුවන් ඇති. එතකොට දැන් ගෝඨාභය රාජපක්ෂ ගෙදර යන්න කියපු මිනිස්සුන්ටවත් ඒගොල්ලෝ කිව්වේ ඒගොල්ලන්ට ඔප්ෂන් එකක් නැහැ කියලානේ. එතකොට ඒ ඔප්ෂන් එකක් නැතුව එහෙම කරන්න බෑ. බලේ ඉන්න මිනිස්සයා ඒ කියන්නේ රට අයාලේ යන්න. එතකොට දැන් ඔය මේ මොනවාද අරගල කරපු මිනිස්සු ලක්ෂයක් නම් ඒ ලක්ෂය එකතු වෙලා අද රට පාලනය කරන්නේ. එහෙම වෙන්න බෑ. එතකොට අපි හොයාගන්න ඕනේ මිනිස්සු. ඔය පක්ෂ දේශපාලනය කියන එක ඡන්දෙට විතරක් තියලා එතනින් එහාට පක්ෂ ගැන කතා කරන්නවත් ඉඩ දෙන්න නරකයි පාර්ලිමේන්තුවේ. ඔය පක්ෂ දේශපාලනය කියන එක තමයි මේ රට කෑවේ. ඔබතුමිය කියන්නේ මේ අපේ රටේ ප්‍රශ්නේ තියෙන්නේ සිස්ටම් එකේද එහෙම නැත්නම් මිනිස්සුන්ගේද? සිස්ටම් එක කියන්නේ මිනිස්සු. ඒක තමයි මිනිස්සු පටලවා ගන්න තැන. කවුරු හරි හිතනවා මේ සිස්ටම් එක තියෙන්නේ වෙන කොයි හරි කියලා. අපි එදිනෙදා මේ ජීවත් වෙන එක තමයි සිස්ටම් එක. අපි කොහොමද ජීවත් වෙන්නේ? ඒ යාන්ත්‍රණය තමයි සිස්ටම් එක. එතකොට මේක කොච්චර ක්වොලිටිද, මේක කොච්චර පියෝද, මේක කොච්චර පිරිසිදුද කියන එක තමයි සමාජ යාන්ත්‍රණය වෙන්නේ. එතකොට ওই යාන්ත්‍රණය හරියට හදා ගන්න ඕනේ. ඔබතුමිය හිතන්නේ නැද්ද දැන් සාම්ප්‍රදායික දේශපාලන පක්ෂවලටම අපි බලය ලබා ගැනීමට අවස්ථාව දීලා වෙනස් වෙන්න ඕනෙම නැහැ කියන එකද ඔබතුමිය එතකොට ඔය කියන්නේ? කවුද සාම්ප්‍රදායික නැති දේශපාලන පක්ෂ කියන්නේ? සාම්ප්‍රදායික කියන්නේ මෙච්චර කාලයක් පාලන බලය ගෙන ගිය දේශපාලන පක්ෂ ඇරුණම් ඒ පක්ෂත් එක්ක ඔය හැමෝම ඩීල් දාගෙන පාර්ලිමේන්තුවේ හිටියානේ. පාර්ලිමේන්තුවේ ඩීල් දාගෙන හිටු බව ඇත්ත. නමුත් සම්පූර්ණ බලයක් වුන්ට ලැබුණේ නැහැ නේද? ඉතින් සම්පූර්ණ බලයක් ලැබෙන්නේ නැත්තේ යාලට මිනිස්සු අකමැති නිසානේ. නමුත් දැන් මිනිස්සු කැමති වෙලා නේද? ඒක ඡන්දයක් ආවම ඉතින් බලා ගන්න ඕනේ. ඡන්දකින් මිනිස්සු ඡන්දේ පාර්ලිමේන්තු මැතිවරණය මම හිතන්නේ පළාත් පාලනට ඉස්සෙල්ලා හරි නම් මේ රටේ තියන්න ඕනේ පාර්ලිමේන්තු මැතිවරණයක්. පාර්ලිමේන්තු මැතිවරණයක් තියලා
රටේ මිනිස්සු කියනවා නම් අපි විශ්වාස කරනවා මෙන්න මේ කණ්ඩායම කියලා. ඒ උනාට දැන්ට තියෙන කියවීම් වල හැටියට නම් මං හිතන්නේ එක්කෙනෙක්ටවත් එක පක්ෂයකටවත් මැජොරිටි එකක් ගන්න පුළුවන් වෙයි කියලා. දැන් මේ කියන කතාව අනුව ඒ කියන්නේ ඔබතුමිය මේ කිසිම පක්ෂයකට නැහැ කියන එකද දැන් කියන්නේ එතකොට? කිසිම පක්ෂයක් ගැන මගේ විශ්වාසයක් නැහැ. ඔබගේ ඡන්දය මේ වෙලාවේ ප්‍රකාශ වෙනවද? ඡන්දයක් තිබ්බොත් තමයි ඉතින් ඒක බලන්න ඕනේ. මේ කියන්නේ මෙහෙම මම කියවනේ අර පක්ෂ දේශපාලනයෙන් එහාට යන්න ඕනේ. එතකොට අපි හිතමු පළාත් පාලන මැතිවරණයක් නම් අපි හොයන්න ඕනේ මේ පළාතට වැඩ කරන්න පුළුවන් මේ පළාතේ කවුද. එතකොට වැඩ කරන්න පුළුවන් පුද්ගලයා මොන පක්ෂද කියලා එතනදී අදාළ වෙන්න බෑ. ඒ පුද්ගලයා හොඳයි නම් ඒ පුද්ගලයාට තමයි මිනිස්සු ඡන්දෙ දෙන්න ඕනේ. As a responsible individual and a person who had carried out your service in the administration, what are the obstacles our country facing, and what do you think about the present situation in the country at the moment? The present situation is a highly distorted situation, as I see, because the main reason why people are struggling is the economic struggle, right? So because of the COVID, most of the countries, and because of the Russian and Ukrainian war, there are a lot of economical hardships that we are facing. And no one is telling you this, but it's going to be even harder. By June, July of this year, it will be even harder. No one is telling the truth to the people, because even last year I saw, I think, Yourtubewahini, who was the energy minister. So he was telling in the parliament, he was trying so hard to say that we are going to face a problem in this country, an energy crisis, so we have to be prepared. So when he was saying that, I think even though he was in the ruling party, he was associated in the ruling party, he was from a different party than the main ruling party. So because of that, certain people in the ruling party didn't want to listen to him. So he was telling one story, the other person was denying the other story. So we saw more than the facts and figures, more than the real issues, the party politics played a role in there. So denial, at the end of it we came to a place where we had to cut power for 5-6 hours a day, right? So likewise, every problem in this country, the politicians or the people who are in the administration, they get insights, they get management information, right? Even the East attack, we know now, they had the information in their hand. They are not acting upon it. No one is taking responsibility because everyone is waiting to gain some political mileage on people's issues, right? So I think this would have been accurate, or this would have worked so well in the 70s or 80s, where people didn't have much access to information, people were not this much literate, right? Nowadays everyone is carrying a phone in their hand, they have access to information. Sadly, most of it, I think 90% of it is distorted information. So there is no filtering, there is no monitoring. When I was there, I have urged the government so many times that there has to be certain mechanism to monitor or regulate, actually to regulate social media, right? So that means not that everyone can come and say anything out, right? You have to be responsible of what you're saying, and if you have lied, there has to be repercussions about that, right? So sadly, not only on social media, even politicians nowadays, not nowadays, now I think for several years, they're lying in front of the public. They just come and throw accusations, right? Sometimes they bring even files, but you bring a file, you can bring files and papers and everything, right? So how much of it is accurate? And if an accusation is accurate, you have to go and take action, immediate action. So there is no proper whistleblower policy in this country, right? And even though someone comes out and blow the whistle, now say for example, as the Director General of the Zoological Department, I came out and I just revealed so many irregularities inside the organization. So there was no one to protect me, right? So likewise, there are so many people who are coming out as whistleblowers, right? There will be people who would come out as whistleblowers, but there is no protection for those people. So
at the moment, what is there in this country is a distorted, highly Western and geopolitically influenced opinion. These are not the opinions of the people of this country. The problems that we are facing, most of it are not the real problems that are faced by the Sri Lankans. And no one is talking about solutions. Everyone we see at the moment is throwing stones at each other, right? Pointing fingers and accusations. We don't see anyone talking about solutions. Sadly, why is that? So no one, the citizens of this country, they don't listen to people who are giving solutions. Gotabaya Rajapaksa was the only person, the politician who was talking about solutions, not the problems, and this country rejected it. Not this country, the Western powers and the diaspora made people to reject it because they chose the right moment, because we were economically hit. People felt it in their tummy. You had to stay in the road to get your gas and fuel, right? And no one is telling you the situation will be worse in future. So we need leaders in this country who would tell people the truth, who will offer solutions, right? I don't think any political party single-handedly can find solutions to this problem. So if they really love the amount that they say, if they really care about the people and they really want to find solutions, all of them have to put aside their political agendas and come together and work as one team to find solutions to this problem. That is the only way I think Sri Lanka can come out of this situation. What is your opinion about the so-called revolution the youth had carried out, youth and the general public of the country? You don't have any positive mind about that? Not positive mind. Actually, I think one thing we have to correct is it was not propagated by the youth of this country. There was a very little handful of youth in there. So actually in one of the programs I identified there were 4 groups in this, right? The very first group is actually the people who were economically hit. So they were so agitated because they didn't have the means to fulfill the basic means. They didn't have fuel, they didn't have gas, so they didn't have the basic ways and means of, conducting their normal way of life, right? The people whom were really hit, that is one group. So sadly, that was only a very little percentage of the people who were there. So the second group was the Colombo elites. The Colombo elites, I don't know whether you know, they call themselves the Colombo liberals, right? So they have a very liberal idea. They are always against Rajapaksas. It doesn't matter what Rajapaksas do. They're usually against Rajapaksas, and they basically share the sentiments more or less with the diaspora, the Tamil diaspora, right? So the third group was the so-called Antare guys. Antare and JVP, right? So Antare was there. So they just got there because Antare has a way of opposing, they're being used. They're like an arm, a weapon used to politically change certain things in this country. To establish their political power. Not the they don't have a political power, and I don't think they want a political power. They're just being used by hands and means of, I think the diaspora funded them and certain political parties funded them, right? The fourth one was the general opposition of the government, right? So those are the 4 groups who were there in the Aragalaya, and most of the people, the very first thing for me is, yes, I was also hit, because I'm also living in this country, right? But for me to go out and protest for something, first thing, it's no point you go out and shout about something if you don't offer a solution. Now I was thinking, you go and say you want Gota out. So whom are you recommending, right? What is the next option? They were not asking for a presidential election. They were not suggesting a name. So you can't simply say we want Gota out.
So there itself it was clear who won't go out of this country. Actually, who you think? So there are three groups as I see who wants Gota out. The very first group people don't see, and that was the main force, was the Tamil diaspora, because Gotabaya Rajapaksha was the instrumental person, because he was the defense secretary along with the rest of the people, with the political support of the rest of it and the forces. He was an instrumental person in defeating the LTT or finishing the war in this country, right? 30-year long war. So they are because even though the war is over, they are still saying the problem is not over. So they won't give up until they get the ELA. So that is the group who badly, desperately want Gota out. That is one group. And who is the other group who wants Gota out? That is the business community. Because since the day Gota came, he made certain decisions. Some are wrong. The way it was executed was wrong, right? The business community. He stopped vehicle imports, right? A lot of companies were hit. Agents of dealers of all the international brands and everything was hit. He stopped fertilizer importation. He stopped certain things. All the big business community, everyone was basically hit, right? So the third segment was the politicians, right? So the then wildlife minister, the very first day I met him, the very first thing he told me, we are going to get rid of Gota. We are going to send Gota home. So this was a minister from the ruling party. They are from the same party as Gotabaya. The very first thing he told me was, we are going to get rid of Gota. So that means the political people wanted him out. Why? Because Gota didn't support the traditional political system. He was changing it. He went to the village and he showed people how to solve the issues of the village. So these people didn't like it. And he was changing so many things, right? Otherwise, do you think in anywhere else in the world, a person who stopped the chemical fertilizer, right, for the betterment of their citizens will be the bad cop, will be the bad person, will be the enemy of the nation, right? So all these powers together got together and gave that definition about him, right? So those were the people who wanted Gota out. But the failure is there that they didn't have any mechanism or proper system to stop importing That's why I said the way certain things were implemented were wrong. Certain decisions were also wrong. I don't know why the pay taxes were, because he believed when the other income comes, when the business taxes comes in, you don't have to get the pay taxes, or people will, I think he wanted to get people, every individual, not only working people, the rest of the people in the country also to start paying taxes. As I've heard, there's only less than 1 million pay tax payers in this country. So what he wanted to get is every individual to open up their tax files and pay whatever the taxes due to the government. So he was looking at a very developed, he was looking at the country, or he was thinking about the country in the next level. So but the way certain decisions were implemented, like overnight decisions, those were not suitable, and the timings, I think the fertilizer problem, the timing was the crucial thing. So timing was really bad. Otherwise, somebody stopping the use of chemical fertilizer in this country should have been given a Nobel Prize. Anywhere in the world, elsewhere in the world, that would have happened. So that is why, so the Western countries, do you think they like somebody comes, right, the person has ended the war, and what if Gotabaya Rajapaksha stayed in power, and what if he took the country to the next level, right? So the Western world or India will have no say in the Indian Ocean about Sri Lanka. So the geopolitical powers or the diaspora doesn't like it. So the thing is... But the problem is that the people has given the full power to Gotabaya Rajapaksa. That is why they got Gotabaya Rajapaksa in power. But it is the people who forced to go them out because of the
problems faced by them. Is it not so? That you say that international People community forced. So people forced, but most of the people don't even know they were being used by several other forces. So that is the sad part. People just went out there. Most of the anyway, people went there because were of. some crucial issues faced by the people because of the they didn't have fuel and all that. That's why I told you, no? People face their basic. They were facing problems in fulfilling their basic day-to-day needs. So that is the right time. So if people had reading about what happened in other countries like Syria and Iran and in the Middle Eastern countries, similar things happen. They used the people's rage or people's whatever we call this aragala or this struggle or whatever it is to throw out the leaders. But all those countries are suffering up to date. There is not a single country who overthrew their leader from the power who is doing better than they were, right? This is just because the problem was not whether it was Gotabaya Rajapaksha or it doesn't matter whether it was Ranil or whether it was Anura Kumara who was in power. You put the first stone, once you throw the first stone, it's easy, right? This is the democratically elected leader of the country. If you go and just chase him out of the power, right, through whatever means, not a constitutional way, that is the first step and there won't be any stopping from that afterwards. That's why they, after a few weeks, they even came and protested to send even Ranil home. So that means every democratically elected person, right, even Ranil was appointed by the parliament, right? Every democratically appointed person, but if the people of Sri Lanka start sending them home, because you think UNP comes, right? So UNP, the rest of the parties are opposing to UNP. If JVP comes, the rest of the parties are opposing to JVP. What if all these opposition people starts doing demonstrations and sending the leader home? Do we have a continuation of this country? Do we have a survival of this country? So that is what people have to think of, the bigger picture, right? Not work on their spontaneous emotion or whatever. It's very easy. It's very easy to go with the trend, but you have to look at the bigger picture and long-term consequences. Sadly, only very few people will understand, only very few people will listen. අද දවසේදී අපිට සමුගෙන යන්න කාලය ඇවිල්ලා තියෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ශර්මිලා රාජපක්ෂ මහත්මියට මගේ ආරාධනය පිළිගෙන එතුමිය පටිගත කිරීම කරන ස්ථානයටම පැමිණිලා ඔබගේ අදහස් දැක්වීම ගැන ඔබගේ ඉතාමත්ම වටිනා කාලය කැප කරමින්. ඉතින් මේ වගේ තවත් වැදගත් සාකච්ඡාවකින් ජනතාවගේ බුද්ධිය අවදි කරන සාකච්ඡාවකින් නැවතත් හමු වෙනතුරු අපි ඔබට සමුදෙනවා. අමතක කරන්න එපා YouTube වාහිනිය අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම ඔබේ අදහස් මේ වීඩියෝ පටිගත කිරීමට කමෙන්ට් කරන්න. අමතක කරන්න එපා අපේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා නම් share කරන්න. ඔබ සැමට ආයුබෝවන්.